අයිබෝවන් ඔයගොල්ලන් හැම දෙනාටම උදෑසන අවදිුණාට පස්සේ අනිවාර්යම පිළිපදිය යුතු පුරුදු පහක් ගැන තමයි අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. අපිට හොඳ පුරුදු ගැන පොඩි කාලේ ඉඳන්ම අපි ඉගෙන ගන්නවා. ඒ වුණාට ඒව අතර ක්‍රියාවට නංවා ගන්න බැරි වුණ සමහර පුරුදුත් අපිට තවමත් තියෙනවා. මේ හොඳ පුරුදු වලින් මොනවද කරන්න ඕනි කියලා හරියටම තෝරා ගන්න බැරි වීමත් මේකට එක හේතුවක්. අපි දවස පටන් ගන්න වෙලාවේ පුරුදු වෙන දේවල් අපේ ජීවිත කාලෙටම බලපානවා. ඒ නිසා ඒ වෙලාවට පුරුද්දට යන්න ඉඩ දෙන්න ඕනි පලක් ඇති ක්‍රියාවකට විතරයි. ඒ නිසා අපි මේ වීඩියෝ එකෙන් අරගෙන ඉන්නේ ඒ සඳහා උපකාරී වෙන පුරුදු පහක් ගැන. හරියනම් අපි වීඩියෝ එකට යමු. අංක 1 උදෙන්ම නැගිටින්න. උදේට නැගිටින ටිකක් අමාරුයි තමයි. ඒ ජීවිතේ සාර්ථක කරගත බොහෝ දෙනෙක් දවල් වෙනකන් නිදාගෙන හිටපු අය නන් නෙමෙයි. උදෙන්ම නැගිටිච්ච දවසේ වැඩ කටයුතු කරගෙන යන විදිය ගැන අලුතින්ම හිතන්න වෙලාව ලැබෙනවා. ඉගෙන ගන්න අයට පාඩම් කරන්න හොඳම උදේ කාලේ තමයි. අපි නැගිටින්න පරක් වෙනවා කියන්නේ අපේ හැම වැඩක්ම පස්සට යනවා කියන එක. අංක 2 ව්‍යායාමයක නිරත වෙන්න. මෙලෝ ක්‍රියාශීලී ගතියක් නැති වුණාම නිදිමත ගතිය වැඩි වෙනවා. ඒ නිසා උදේ නැගිට්ටට පස්සේ විනාඩි 20ක් විතර මොන හරි ව්‍යායාමයක නිරත වෙන්න පුළුවන් නම් ගොඩක් වටිනවා. දාඩිය දාගෙන ව්‍යායාම කරලා ඊට පස්සේ නාගත්තාම දවස ප්‍රබෝධමත්. ව්‍යායාම කරනවා කියලා කියන්නේ ජිම් යන්න ඕනේ නැහැ. උදේ ගෙවල් පැත්තේ පාරේ ටිකක් දිව්වත් ඇති. අංක 3 හොඳ පෝෂ්‍යදායී ආහාර කෑමට එකතු කරගන්න. වර්තමානයේ ගෙවල් වල උදේට කන්නේ පාන්, නූඩ්ලිස් වගේ කිසිම ගුණයක් නැති ඇඟ ලෙඩ කරන ආහාර. බතක් ඉව්වත් ඉස්කෝලේ හරි වැඩකට යන්න තියෙන හදිස්සිය නිසා කන්න වෙලාවක් නැහැ. ඉතින් එතකොට සැරින් සැරයට හැදෙන බඩගින්නට ක්ෂණික ආහාර කාලා එක එක ලෙඩ හදා ගන්නවා. පැය 8ක් විතර නිදාගෙන නැගිට්ටම ඇඟේ ශක්තියක් නැති තරම්. ඒ නිසා උදෑසන ආහාරය ඒ තරම්ම වැදගත් කියලා කියන්නේ. අංක 4 නිවසේ අනිත් අයට අවධානය දෙන්න. දවසේ අනිත් වෙලාවන් එක්ක බැලුවාම මහන්සිය අඩු වෙන්න දැනෙන වෙලාව තමයි උදේ කාලය. ඒ වෙලාවට හිත නිදහස් නිසා ඒ වෙලාවෙත් තමන්ගේ පවුලේ සමාජිකයන්ට ආදරය සෙනෙහස දක්වන්න යොදා ගන්න පුළුවන්. තව කෙනෙක්ගේ ඇඳුම් මැදලා දෙන්න. දවසේ තමන් කරන සූදානම් වෙන දේවල් ගැන අනිත් අයත් එක්ක කතා කරන්න වගේ හොඳ පුරුද්දක් ඇති කරගන්නත් මේ වෙලාවේ පුළුවන්. අංක 5 භාවනාවක යෙදෙන්න. ගොඩක් රෝගාබාධ ඇති වෙන්න මානසික ආතතිය බලපානවා. ඒ නිසා හිත නිදහස් කරගන්න භාවනාව ඉතාම වටිනවා. විනාඩි 5කදායක භාවනාවකින් පුදුම විදිහේ සහනයක් ලබා ගන්න පුළුවන්. හුස්ම ගැන අවධානය යොමු කරලා භාවනාවක යෙදෙන්න නම් ආගම් ભેදයක් ඕන නැහැ. උදේ 4 ඉඳන් 6 විතර වෙනකම් බ්‍රහ්ම මූර්තේ යෙදිලා තියෙනවා යයි සැලකෙන නිසා ඒ කාල සීමාව භාවනාවකට ඉතාමත්ම යෝග්‍යයි. ඉතින් මේ පුංචි කාරණා පහ ඕගොල්ලන්ගේ ජීවිතයට එකතු කරගත්තා නම් ඕගොල්ලන්ගේ හැම උදෑසනක්ම ලස්සන වෙනවා වගේම ඕගොල්ලන්ගේ ජීවිතය ලස්සන කරගන්නවා වගේම සාර්ථක කරගන්නත් හැකි වෙනවා කියලා අපිට මතක් කරන්නට පුළුවන් ඕගොල්ලන්ට. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එකට ලයික් එකක් දාගෙන යන්න. ඒ වගේම තමයි ඕගොල්ලෝ අපිව තවමත් subscribe කරලා නැත්නම් අපිව subscribe කරන්න කියලා අපි ඕගොල්ලන්ගෙන් ආදරෙන් ඉල්ලනවා. ඉතින් වීඩියෝ එක ගැන ඕගොල්ලන්ට මොනවද හිතෙන්නේ? ඕගොල්ලෝ මේ දේවල් දැනටමත් කරනවද? එහෙම නැත්නම් ඕගොල්ලෝ කරන්න බලාපොරොත්තු වෙනවද? මේ දේවල් වලින් ඕගොල්ලන්ට සාර්ථක වෙන්න පුළුවන් වේද? ඕගොල්ලන් හිතන ඕනම දෙයක් අපිට comment එකක් විදිහට ඉදිරිපත් කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි ගිහින් එන්නම්. ඕගොල්ලන් හැමෝටම ස්තුතියි.